ආයුබෝවන්. ඔබත් සෑම විටම අතීතයේ සිදු වූ වැරදි ගැන පසුතැවෙනවද? නැත්නම් අනාගතය ගැන අනවශ්‍ය බියකින් පසු වෙනවද? මේ වීඩියෝවෙන් අපි කතා කරන්නේ ඒ සියලු බිය සහ පසුතැවීම් අතහැර සාර්ථකත්වය කරා යන රහස ගැනයි. අපි යමු වීඩියෝ එකට. ආයුබෝවන්. ඔබ අතීතය ගැන පසුතැවෙනවද? අතීතය ගැන පසුතැවෙන්න එපා. ඒක ගෙවිලා ඉවරයි. අනාගතය ගැන අනවශ්‍ය විදිහට බය වෙන්න එපා. ඒක තවම ඇවිල්ලා නෑ. මේ මොහොතේ උපරිමය කරන්න. ඒක විතරයි ඔබේ අතේ තියෙන්නේ. මතක තබා ගන්න. අතීතයට එකතු වෙන්නෙත් වර්තමානයේ. අනාගතය ප්‍රතිනිර්මාණය කරන්නෙත් වර්තමානයේ. ඔබේ වර්තමානය ලස්සනයි නම් අතීතයත් අනාගතයත් දෙකම ලස්සනයි. ලෝකය දකින්න කලින් ඔබ ඔබව විශ්වාස කරන්න. ඔබ අද දාන පුංචි අඩිය හෙට ඔබ විශාල ගමනක් කරා යාවි. ඔබට අද දවස ජයග්‍රාහී දවසක් වේවා. හැමදාමත් ඔබව දිරිගන්වන්නට එක්වන්න අපි සමග. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ජය වේවා.